Hi guys, you're welcome back to Tori channel. Hi. So guys, ඔයාලත් ආසද මිනි ව්ලොග්ස් බලන්න? ඉතින් මේක මිනි ව්ලොග් එකක්. ඉතින් අවසාන වෙනකම් බලන් ඉන්න යාළුවනේ. So මේ දවස්වල අපිට මේ වගේ ලුක් එකක් තමයි තියෙන හැම වෙලේම වහිනවා. ඉතින් ඔයාලට කොහොමද කියලා කමෙන්ට්ස් කරගෙන යන්න guys. ඔන්න අද අපි ඩිනර් ගන්න එළියට ආවා guys. So guys, ඉතින් මේ මිනි ව්ලොග් එක අවසාන වෙනකම් බලලා ඔයාලා මොකද හිතන්නේ කියලාත් කමෙන්ට් කරගෙන යන්න. So guys, අද අපි රෑට චීස් kottu, fried rice and king burger එකට යනවා බන්ස් ගන්න. ඒක තමයි අද ප්ලෑන් එක. Let's go. දැන් අපි ඕඩර් එක දාලා වෙයිටින් ලිස්ට් එකේ තමයි ඉන්නේ. බලමු. So guys, finally දැන් අපේ ඕඩර් එක හම්බුණා. 5 buns and cheese kottu තියෙනවා මෙතන and fried rice. බලමු. ඉතින් මේ විදිහට තමයි බන්ස් ටික පැකින් කරලා තිබ්බේ guys. So guys, already have 5 buns. ඉතින් burger chicken buns පහකුයි crispy submarine එකකුයි තියෙනවා. So හරිම උණුවෙන් තමයි තියෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද රස කියලා guys. So guys, අපි මේ ටික ගත්ත කිං බර්ගර් එකෙන්. ඉතින් මේකේ ලුක් එක මේ වගේ තමයි තියෙන්නේ. හරිම උණුයි. So inside look like this. ඒක රස්නෙත් එක්ක බන්ස් ටික මාරම රසට තිබ්බා guys. ඉතින් අපිට බර්ගර් චිකන් බන්ස් එකක් රුපියල් 500ක් වුණා guys. ඉතින් guys, ඔයාලා try කරලා බලන්න කොහොමද කියලා. So it was 500 in Sri Lankan rupees and it was so yummy. So guys, අපි වර්ග දෙකකින් බන්ස් ගත්තනේ. ඉතින් දැන් මම දිග අරින්නේ ක්‍රිස්පි සබ්මරීන් බන් එක. ඉතින් මොන වගේද කියලා බලන් ඉන්න. So යාළුවනේ, ඉතින් දැන් මං දිග අරින්නේ ක්‍රිස්පි සබ්මරීන් බන් එක. ඉතින් ඒකක් රුපියල් 800ක් වෙනවා. So it's look like this guys. So guys, it was 800 in Sri Lanka rupees. ඔයාලා try කරලා බලන්න යාළුවනේ, ඒවා රසට උණුවට තිබ්බා. So ඔයාලත් ආස නම් subscribe කරලා තියාගන්න. Next vlog එකකින් හමු වෙමු.